ඉතින් ඔයාලා හැමෝටම අයිබෝන් කියලා පිළිගන්නවා SLDM YouTube channel එකට. ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන මම ඔයාලට මීට කලින් වීඩියෝ එකක් අරන් ආවා sproutgigs කියන වෙබ්සයිට් එකේ. මම මේ වීඩියෝස් ඔක්කොගේම link පල්ලා description එකේ දාලා තියන්නවා. ඔයාලා බලනවා නම් බලන්න. හේතුව තමයි මේ වීඩියෝ එක ගේන්න මම ඔයාලට කිව්වා මම මේකේ විතර එකක් දාලා ඒකේ proof එක අරන් එනවා කියලා. මට ටික දවසක් කල් ගියා මගේ වැඩත් එක්ක. ඔන්න ඒක නිසා මම අද පුළුවන් ඉක්මනට මේකේ withdrawal proof වීඩියෝ එක අරන් ආවා. ඒ කියන්නේ මේ වෙබ්සයිට් එකේ ඔයාලට කිසිම ඩිපොසිට් එකක් කරන්න අවශ්‍ය නැහැ. ඒ කියන්නේ ඔයාලා කිසිම ගාණක් මේකට ඉන්වෙස්ට් කරන්න මුකුත් කරන්න ඕනේ නැහැ. මේක කරන්න තියෙන ඔයාගේ මහන්සියෙන් එහෙමත් නැත්නම් ඔයාගේ මොකක් හරි ඔයාගේ තියෙන ස්කිල් එකකින් ඔයාලට earn කරන්න තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඔයාලගේ ස්කිල් එකකින් earn කරන එක මම පෙන්නනවා අන්තිමට. ඊට කලින් මම පෙන්නනවා මගේ withdrawal proof එක. මොකද මම මේක mainly focus කරන්නේ මම withdrawal එක ගත්තා කියන එක. ඉතින් අපේ channel එකට ඔය අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එකත් click කරලා channel එකට join වෙන්න. මෙන්න මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් LTC මගේ wallet එක address එක. මේ address එකට මම send කරා 7.0 මම මේකෙදි පොඩි fee එකක් කැපෙනවා 8 ගාණක්ද 9 ගාණක් වගේ මම මේක withdraw කරේ. එතකොට මට 7.6 $6 ප්‍රමාණයක් මගේ LTC balance එක විදිහට මගේ account එකට එකතු වෙලා තියෙනවා. 7.6 7.6 කියන්නේ අපි දන්නවා 320ක් විතර වෙනවා දැන් 2432ක $1 එක 320ක් වගේ වෙනවා 2432ක් මේ වෙබ්සයිට් එකෙන් මම එතකොට ඒ පාරේ අරන් තියෙනවා මේ විදිහට මම මේකෙන් ගොඩාක් withdraw අරන් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එක හරහා ඉතින් වෙන මේ විදිහට මේක withdrawal අරන් තියෙනවා ඉතින් ඔයාලා කැමති නම් ඉතින් වැඩ කරගෙන යන්න මම මේක ලොකු කාලයක් වැඩ කරන්නේ නැහැ ඉතින් ඔයාලටත් පොඩි ඒ කියන්නේ ඔයාලට පුළුවන් වෙලාවට විතරක් ඔය මාසේ ඔයාලගේ ෆෝන් එකේ බිල ගෙවා ගන්න වගේ පොඩි දේවල් වලට මේක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. කිසිම මුදලක් ඔයාලට මේකදී වියදම් වෙන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම ෆ්‍රී කියන එක හොඳට මතක තියාගන්න. කිසිම කෙනෙක්ට සල්ලි මේකට වියදම් වෙන්නේ නැහැ. ඒක නිසා පුළුවන් අය කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලට ජොබ්ස් තියෙනවා මේකේ කම්ප්ලීට් කරන්න. මේවා කම්ප්ලීට් කරන්න තියෙන්නේ. ඔයාලට ක්ලික් කරපුවා ගියපුවාම ඔයාලට පෙන්න ඉංග්‍රීසි වලින් ඔයාලට ඉංග්‍රීසි තේරෙන්නේ නැත්නම් සිංහල වලට කන්වර්ට් කර ගන්න පුළුවන් Google එකෙන්ම. නැත්නම් මේකෙත් පුළුවන්. ඉතින් ඒ විදිහට කන්වර්ට් කරගෙන ඔයාලට පුළුවන් වැඩ කරගෙන යන්න. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් earn කියන්නේ මම මේ වැඩ කරලා pending කියන්නේ දැන් කරලා තියෙන ඒවා. එතකොට මෙවුවා එයාලා review කරනවා review කරලා බලලා අපි හරියට කරලා නම් earn කියන එකට එකතු වෙනවා. ඒ විදිහට තමයි මේකේ earn කියන එකට එකතු වෙලා ඩොලර්ස් 5ට වැඩි නම් අපිට අපේ wallet එකකට withdraw කරගන්න පුළුවන්. ඒ විදිහට තමයි මේකේ withdraw කරන්නේ. ඉතින් මෙතන find job වලින් ඔයාලට jobs හොයා ගන්න පුළුවන්. මෙන්න මෙතන gigs කියන අලුත් section එකකින් ඔයාලට පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේක එක එක gigs ගොඩක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මොනවා හරි ඔයාලට skill එකක් තියෙනවා නම් ඔයාලට මොකක් හරි skill එකක් තියෙනවා නම් ඒකට අදාළව මෙන්න මේ විදිහට හදලා මේ විදිහට thumbnail එකක් හදන්න එහෙම නැත්නම් මෙන්න මේ විදිහට edit එකක් කරගන්න එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ විදිහට ගොඩක් මේකේ වැඩ තියෙනවා හරි මේ විදිහ කැමති එකක් කරන්න පුළුවන් කරලා මෙන්න මෙතන gig එකක් විදිහට දාලා මෙන්න මෙතන ඔයාලට වැඩ කරගෙන යන්න පුළුවන් හරි මෙන්න මේ විදිහට දාපුවාම එයාලා ඔයාලගෙන් හොඳ එක්කෙනෙක්ද කියලා බලලා ඔයාලගෙන් වැඩ ගන්න අය ඕන තරම් මේකේ ඉන්නවා. ඒ විදිහට තමයි ඔයාලා මේකේ ඩිජිටල් මාකටිං කන්වර්ට් කරන ෆයිල්ස් මේ කන්වර්ට් ෆයිල් කියන එකට ගිහපම ඔයාලට පුළුවන් මෙන්න මෙතන බලා ගන්න වැඩ ගොඩ ඇවිල්ලා තියෙනවා මෙයාලට මේ කන්වර්ට් ෆයිල් එකේදී ඔයාලට කරන්න තියෙන්නේ Google එකට ගිහිල්ලා කන්වර්ට් කරන්න විතරයි. හරි කිසිම දෙයක් වෙන කරන්න නැහැ. Google එකේ කන්වර්ට් කරලා ඒ විදිහ පොඩි දේවල් කරන්න තියෙන්නේ. ඉතින් ඒ විදිහට ඔයාලා කැමති නම් කරගන්න. දන්නේ නැති දෙයක් තිබ්බොත් කමෙන්ට් කරන්න. ටෙලිග්‍රෑම් එකට මැසේජ් එකක් දාන්න. ඉතින් දන්නේ නැති දේවල් තියෙනවා නම් කරගන්න. ඒ වගේම අපේ ටෙලිග්‍රෑම් channel එකේ link එක දාලා තියෙනවා. ඒකට join වෙන්න. මම airdrop share කරනවා. airdrop කරගන්න. මොකද airdrop වලටත් ඔයාලට කිසිම ගාණක් යන්නේ නැති airdrop තියෙනවා. ඒවා කරගන්න. කිසිම deposit එකක් අවශ්‍ය නැහැ. තමන්ගේ පොඩි කාලයක් වෙන් කරලා පුළුවන් අය කරගන්න. ඉතින් ඒවා try කරන්න free earn කරන්න. ඉතින් හැම detail එකක්ම channel එක කරන channel එක අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. අදාළ link සහ details පල්ලා description එකේ ඕනිව දාලා තියන්න. එහෙනම් වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. අලුත් වීඩියෝ එකකින් අනිවාර්යෙන් අරන් එන්න. හොඳ වීඩියෝ එකක් ඉස්සරහට. එහෙනම් හැමෝටම සුබ දවසක්. අයබෝවන්.